Hello friends, welcome back to my channel. ඔන්න ඉතින් අද ගහන්න යන්නේ extreme car game, car driving simulator. හරි යාළුවනේ, පොඩ්ඩක් පිසි කෙල්ල වගේ තමයි ගණන් ගන්න එපා. අම්මෝ යාළුවනේ. නායර යාළුවනේ මේ දවස් ටිකේ. ඔය යාළුවනේ මෙන්න මගේ කාර් එකේ සුන්දර දර්ශනයක්. ඒ වුණාට හරිද දැන් මට කාර් හතරක් ඔය මේ මම මේව කරගත්තා. මේ මෙන්න මේ ජීප් එක. ඒක වැඩක්ම නෑ. මේක නම් කියන්නෙම නෑ හරිද? මේකත් වැඩක් නෑ. මේක මේව පෙනුමට තිබ්බට මේක අර ඒ ලයිට් එක වැහෙනවා ඇරලා. ඒක මං ගේනවා මේ කාර් හතරෙම මේ ගියොත්. ඒ කියන්නේ මේ වීඩියෝ එකේ ගේන්න පුළුවන් වෙන්නේ මේ ජීප් එක එක විතරයි. ජීප් එක එකයි කාර් එක එකයි. ඉතුරු දෙක මං අනිවාර්යෙන් ගේනවා. හරි යාළුවනේ, එහෙනම් මෙහෙම කරමු. මේ කියන්නේ මේ අර දැන් මේ මොකද්ද ලැම්බෝගිනි යන්නේ? ලැම්බෝගිනියට හරියන්නේ අර ඇස් දෙක ඇරෙනවා එනවා කියන එකනේ. ඒ හින්දා ඒකයි මේකයි නැද්ද දෙක වෙන එකකින් කියනවා. හරි ඩ්‍රයිවිං එකට ගමු. නෝමල් ප්ලේ කරමු. හරි යාළුවනේ, ඔන්න නැති ඇවිල්ලා තියෙන්නේ. මේකේ ඔන්න බලන්න ඉස්සර 60ටම ගියා. අම්මට ආ කොහොමද ඉස්සෙල්ල අඩේ මේ ඉස්සර වඩාත් මේ වරනවද? යාළුවනේ මම මීට කලින් මේ ගේම් ප්ලේ එකේ වීඩියෝස් බැලුවා. වීඩියෝස් බලලා යකා මෑන් එකේ තමයි මම මේක හොයාගත්තේ. අම්මෝ යාළුවනේ හප්පන තරමටද කොහෙද මේව එන්නේ? අම්මට හරි යාළුවනේ අපි කොහොම හරි මේකේ තියෙන කාර් ඔක්කොම මේ අන්ලොක් කරගන්න ඕනේ. අන්න යාළුවනේ ඕක කොහොමද එනවද? දැන් මේ කොහෙටද ඇවිල්ලා ඉන්නේ? එයාපෝට් එකටද? ආ නෑ. අර කාර් වල වැඩ දාන්න තියෙන අන්න ඒකට. අම්මෝ. හරි හරි අපිට ඔය ඇති. අපි දන්නවා කරන්න ඕනේ. අම්මට හුළු. යාළුවනේ කාර් එකේ වීදුරු නෑ. වීදුරු නෑ කියන්නේ ඒ කියන්නේ කාර් එක වීදුරු කැඩුවා. අඩේ. යාළුවනේ අපි මේක වෙඩි තියන්න ක්‍රමයක් හැදුනා නම් අම්මට සිරි වෙනවා කොල්ලන්ට සොරි වෙනවා. අර හීරෝ කියන තාම කිව්වේ ගණන් ගන්න එපා ඉතින්. අනේ මම මේකේ ආසම පාරේ හිටිනවනේ. දැන් මේ වගේ විස්සම ගණන් ගියොත් පාරේ හිටිනවා. අන්න ඒක පට්ටා. මේ ඊ අකුරු තියෙන ඒවා ගමු. අපිට සල්ලි හම්බ වෙනවා දැක්කනේ 300ක් හම්බ වුණා. මට හුදු ළඟට ගිහිල්ලා මේ හරි හරි එකක් ගත්තා. මම එක ගේම් ප්ලේ වීඩියෝ ගෙනාවේ නෑ මේකේ. අම්මෝ හැප්පුණා අම්මට හුදු. මේකේ ගේම් ප්ලේ වීඩියෝ මේ ෆස්ට් එක. යාළුවනේ මේ මම මේක එපිසෝඩ් ගන්න දාන්නම්. එපිසෝඩ් කොහොම හරි මම 10ක්වත් අම්මට හුදු ඉවරයි. ඒ ඒ අම්මා යකෝ යකෝ ඉවරයි තව ටිකෙන්. අම්මට සිරි වුණා. ඕ මං තව ටිකෙන් අපි මැරෙනවා. අඩේ අර කහ පාට රවුම වගේ තියෙන එක මොකද්ද? අඩේ එතන ජම්ප් එක දාන්නේ තියෙන්නේ අපි දාමුද ජම්ප් එක? දාමු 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 දාමු. ඒක ජම්ප් එක දාලා කොහෙද දාන්නේ? ඈත ගමක් එනවා යන්. හරි යාළුවනේ, ඔන්න මගේ අලුත් චැනල් එක මේ තියෙන්නේ. මම මුලින්ම දානවා, ඒ කියන්නේ පළවෙනියට දාන වීඩියෝ එක තමයි අලුත් චැනල් එකනේ. අලුත් චැනල් එකේ මුලින්ම දාන්නේ මම මයින්ක්‍රාෆ්ට් එකක් ගත්තා, ඒකත් දානවා. ඒක දාලා තමයි ඉතුරු ටික ගන්න එපා. යාළුවනේ, මේ ගේම පට්ට ආතල් පොඩ්ඩක් ගණන් කරන්න යාළුවනේ. හරි යාළුවනේ පොඩි අවුලක් ගියා ෆෝන් එකේ. අඩේ අයියෝ අම්මෝ. මම හිතුවේ මැරෙයි කියලා. එතකොට ඒක කොහොමද ගන්නේ? අනේ වතුරේ යන්න පුළුවන්ද අපිට මේකේ මැරුණොත් කමක්. හරි ගත්තා ගත්තා ගත්තා. අර ඊ අකුරත් ගැහුවා. අඩේ අපිට හැම එකේම 300ක් හම්බ වෙනවා යාළුවනේ. යකෝ මේ ගේට්ටු දාන්නේ මොන මගුලකටද කියාකෝ. ඒක මේ මෙතන තියෙනවා බං නිදැල්ලේ යන්න තියෙනවා බං. මේ ගේට්ටු දාන්න මොන මගුලක්ද කරන්නේ, ගේට්ටු දාන්නේ. මෙතන කාර් රේස් වදිනවා නම් එහෙම. රේස් නෙමෙයි ඉතින්. යන්නේ ඉතින් මේ කියන්නේ ඒක හොඳයි. ආ හරි ඉතින්. අනේ අපි අර වහලුත් ජම්ප් එකක් දාමු. දාමු දාමු. හරි යාළුවනේ, ඉක්මනටම මේක ග්‍රැනි එක ගේනවා. මේ අපි පොඩ්ඩක් අර ඔයගොල්ලෝ කියන්න එපා දැන් බය වෙලා කියලා. ග්‍රැනි ගහන්න පුළුවන්, අර පුළුවන් ගහන්න පුළුවන්, බය වෙන්න එපා. මං ග්‍රැනි එකේ ගේම් ප්ලේ වීඩියෝස් ගේනවා. හැබැයි ඉතින් තරහ වෙන්න එපා, මම ග්‍රැනි එකේ ගේම් ප්ලේ වීඩියෝස් ගේන්නේ 2026. දැන් තව මාස ගාණක් ඉන්නේ. හරි හරි මම ඔයගොල්ලන්ට මේක ලයික් ටාගට් එකක් දෙනවා. ලයික් 100ක් අරන් දෙන්න මට මුලින්ම. ඊළඟට මට සබ්ස්ක්‍රයිබර්ස්ලා පළවෙනි 100 ගන්න හරි ඔයගොල්ලෝ උදව් කරන්න ඕනේ. හරිද? මම නැත්තම් ඔයගොල්ලන්ගේ වීඩියෝස් ගේන්නේ නෑනේ. මම හොඳ හිතේ තමයි ඔයගොල්ලන්ට මේ වීඩියෝස් ගේන්නේ. අඩේ නේද මෙතන හප්පුවොත් අර සල්ලි හම්බෙනවා. හයි කියලා අපේ. හයි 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 හයි. පොඩ්ඩයි ඉතින් පොඩ්ඩක් අර බීලා වගේ තමයි. හරි හැප්පුවා. හයක් හැප්පුවා යාළුවනේ. මං හිතන්නේ දැන් අපිට 1000කට ඒ කියන්නේ 300 ගත්තට 5000ක් වගේ බලමු අපි තව එකක් හොයාගෙන 300 කීයක් හරි යාළුවනේ, ඒකත් ගත්තා. කොහොමද ගත්ත ගැනිල්ල? හයක්ද මට ඒක බලා ගන්න බැරි වුණා බං. තේරුණා. එතන එකක් තියෙනවා. හා 10ක් කියන්නේ 300 10ක් කියන්නේ මම මතක නෑ බං. 300 10ක් කියන්නේ දෙපාරක් 10 කියලා බං. දෙපාරක් 5 කියලා. දෙපාරක් තුන දෙපාරක් දෙක දෙපාරක් තුන තුන හතර 12 තුන පහ 15. පහ 15 කියන්නේ බං 15 දෙකක් 30යි. ඒ කියන්නේ 3000ක් 3000 නෙමෙයි නේ. බලමු බලමු බලමු. අපි ගාන බලමුකෝ අපිට 7000 ගානක් ඉන්නේ. හරි යාළුවනේ, දැන් මේ කාර් එකෙන් ගැහුවා ඇති. හැබැයි මේ කාර් එක වගේ ස්පීඩ් යන්න බෑ. කාර් මං ගත්ත කාර් අතරේ ස්පීඩ් එක යන්න බෑ පුතේ. හරි හරි. එහෙනම් අපි මේක එළියට ගිහිල්ලා අනිත් කාර් එකත් සිලෙක්ට් කරමුකෝ. පොඩ මොකද මේ අර ඉස්සෙල්ලා අතර ගේට්ටුව වහා පොඩි ස්ක්‍රැච් එකක් ගියා මං මගේ ෆෝන් එක ගොඩ අනිවාර්යෙන් හොඳ ෆෝන් එකක් අරගෙන මම වෙනවා. මේ යමන් කොහොමද? කොහොමද අතර අර හොයාගන්න බෑ. අප්පෝ හරි. අඩේ මේක අර සාමාන්‍ය වගේ ඒක තප්පන්න බෑ. අන්න මං වීදුරු ටික දාගත්තා ඈලගේ. එතන ඔළුව. අඩේ. අවුලක්. හරි යාළුවනේ, දැන් මේක හරි හරි නෑ. මේක එළියට යන්න ගියොත් අද දවසක් මදි මේක මට හොයාගන්න බෑ යාළුවනේ. ඒක තමයි. හරි හරි ඒ වර දෙකේ අපිට වෙලා නෑ. දැන් මේක එළියට යන්න කොහොමද බං? අඩේ සිරාවම එළියට යන්න බැරි වුණා. හරි හරි හරි. හරි හරි. හරි. දැන් අපි ගිහිල්ලා ලෙවල් අප් කියලා එක ලෙවල් අප් වුණා. ලෙවල් පහට ආවා. හරි දැන් වීඩියෝ එකට ගිහිල්ලා අබ්බෝ ඒක නෙමෙයි බං. අඩෝ 15,000 ගාණක් වෙනවා. මේක 14යි බං. මේක කීයද? 14යි බං. මේක ගැන මැණික් 300ක් දෙන්න ඕනේ බං. වැඩක් නෑ නේ බං. අර අම්මෝ අමාරු. ඒ දවස් ටික පොඩි අමාරුවක ඉතින් ඔයගොල්ලන්ට වීඩියෝ එක අපි දැන් මේක ගත්තා. ඔකේ යාළුවනේ අපි ආයේ මෙහෙට ඇවිල්ලා ඉන්නේ. අපි ඒරොප් එක ඒරොප් එක ගිහුම අරුම කිව්වා නේද? යකා වැ යකා වැ සෝරි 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 යකා වැ මේ වීඩියෝ බලලා ඇත්තටම සොරි වෙන්න ඕනේ. අපි යන් කිව්වත් පොදු පොළට. ආ වැඩ හරිය. අඩෝ සත්‍ය නෑ බං. කොහෙද බං ගියත් කොහෙද? ආ අඩෝ මිදි බං. උඹ ලම්බනේ මොනවා සෝරි යාළුවනේ සෝරි අඩේ බලහක් බං කරපු බලුවනේ. අපිට ඔය පාරවල් අදාළම නෑ. දාලම නෑ. ඈ දෝ මොකද්ද උනේ? අඩෝ ඉතින් මගුලකදී යන්නේ. අනේ මේක කඳුළක් නෑ මේ අම්මට සෝරි. මට යකෝ. හරිද? අඩෝ අඩෝ අඩෝ. අඩේ බං අඩේ. දැන් මට ගුවන් තොටුපොළ ආ හරි හරි. යව් පල්ලෙහාට දැන්. හරිද? අඩේ මොකද්ද බං ඒ වුණේ? අයියෝ බං ආයි ස්ට්‍රක් එකක් ගියා. ආයි එන වීඩියෝ කෑල්ලක් ඔයාලට කැපෙනවා. එයා ආයි ස්ට්‍රක් එක ඉවර කරා එන්න. හරි යාළුවනේ ස්ටක් එක හදාගත්තා. දැන් අපිට එතන යන්න බැරිද බං? අඩෝ අයියෝ බං ඕන ගමන ඕන ගමන සීමාවක් නෑනේ. අඩෝ මොකද්ද බං ඒ වුණේ? Reverse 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 reverse. මොකද්ද බං ඒ වුණේ? හරියට ගාවා අඩෝ දැන් කොහොම හරි ගන්න බෑ බං මේක. අඩෝ මොකද්ද කරන්නේ? හරි ගාවා. අඩෝ. හරි හරි හරි. දැන් පස්සට ගිහිල්ලා ගත්තා අනිත් පැත්තට යන්න බං. එපා වෙනවා බං මේ ගේම් එක. බෑ බෑ ඉවරයි ඉවරයි. හරි හරි බොහොම අමාරුයි බොහොම අමාරුයි ඒකත් හරි. වැරද්ද නෑ මට ආයි ගෙදර යන්න. අඩෝ මට මේක ෆස්ට් අයියෝ බං. හරි ගත්තා. මට ඕක දාගෙන යනවා එනවා ලේසියෙන්. උඹලට කොහොමද? ඒ දාගෙන ඉතින් රීචර් එක වගේ තමයි ඉතින් ඒක කරගත්තා. අඩෝ අරකද? අර ගුලක් වගේ එකක් තියෙන එයාපෝට් එකටද? බලන්න. ඔව් බං එයාපෝට් එකට තමයි. දැන් ඔන්න බලන්න. ඔන්න. ඔතන ජය දැක්ක.. හරි තමයි. හරි යාළුවනේ, යකා දැන් කිව්වා එතනදී එතන එයා ගියානේ. ආයෙත් එතනද බලන්න. මේකක් තියෙනවා කිව්වා ප්ලේයර් එකක්. මිෂන් එකක්. හරිද? මිෂන් එක පෙන්නනවද බලමු අපිට. බලන්න පෙන්නනවා මේ මිෂන් එක. අඩෝ යකා බෑ. ඉතින් ගියේ හිටියා. සයිඩ් මිෂන් එකක් තියෙනවා කිව්වා නේද? අඩෝ බැන්න බං. මොකද්ද? අඩෝ යකා ගියා මේ අයින ගිහින් තියෙනවා නම් කිව්වේ. බලමු. ආ මේක හරි නෑ, මේ හරි, මේ හරි. නැද්ද බං? නැද්ද නේද බං ඒ සයිඩ් එක? මිෂන් එකක් නෙමෙයි මේක. උඩින් යන්න, උඩින් යනවා, උඩින් යනවා. උඩින් ගිහලා දුරට. හරි යාළුවනේ. අර මොකද්ද? හරි යාළුවනේ, මං හිතුවා ගොඩක් ඒකේ මේ ගොඩක් දිග වෙන්න ඇති කියලා වීඩියෝ එක. ඕක ඉතින් එහෙනම් අද වීඩියෝ එක හැමෝටම සුබ දවසක්..